ගොඩක් සාදරයෙන් පිළිගන්නවා ටෙක් with GL YouTube channel එකට. අද වීඩියෝ එකෙන් ගෙනාවේ YouTube play button ෆෝන් එකෙන්ම හදාගන්න ලේසිම ක්‍රමයක්. ඔයා අපේ channel එකට අලුත් නම් අපිව subscribe කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එක හොඳ නම් like කරන්න, share කරන්න, ඔයාගේ අදහස් comment එකක් විදියට දාන්න. ඉතින් දැන් අපි යමු අපේ වීඩියෝ එකට. ඔයාලට මේ play button එක හදන්න website එකක් ඕන වෙනවා. ඒ website එකේ link එක මම description එකේ දාලා තියන්නම්. ඔයාලට ඒ link එකෙන් website එක open කරගත්තම මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතන පහළට යනකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේකෙන් YouTube button විතරක් නෙවෙයි Facebook, Instagram, ඒ වගේම Twitter වගේ ඒවටත් පුළුවන්. ඔයාට හදා ගන්න ඕනේ ගුඩ ඔයා මෙතන touch කරන්න ඕනේ. ඊට පස්සේ මෙතන යට තියෙනවා your text කියලා එකක්. එතන ඔයාගේ channel එකේ නම දෙන්න. channel එකේ නම දීලා මේ go කියන එක උඩ touch කරන්න. හරි දැන් අපේ YouTube goal play button එක හැදලා ඉවරයි. ඔයාලට මේක save කරගන්න ඕන නම් මෙන්න මෙතන තියෙන save කියන ගොඩාර touch කරන්න ඕනේ. ඊට පස්සේ දැන් මේ image එක download වුණා. හරි ඉතින් අද වීඩියෝ එක ඔයාලට හොඳයි කියලා හිතනවා නම් like කරන්න, share කරන්න, comment එකකුත් දාන්න. ඒ වගේම ඔයා අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්නත් අමතක කරන්න එපා.